කුසල් මෙන්ඩිස් වගේ හදලා. හිග්ගෑවෙන එඬිතක් ඕනේ. ඒ මටත් හිග ගෑවුණා ඔයි. එක අතක බෝතලයයි අනිත් අතට කප් එකකුයි දාලා එඬිතක් ඕනේ. ළඟින් කෙල්ලුත් ඉන්න විදිහට. බීච් සයිඩ් එක හොඳයි. කවුරු හරි එනකම් බලන් ඉන්නවා වගේ එඩිටක් ඕනේ. අයියේ මේක ගලේක ඉන්නවා වගේ හදලා දෙන්නකෝ. ට්‍රැවලින් බෑග් එකකුත් දාලා ප්ලීස්. අයියේ ශාන් පුතාගේ සින්දුවකට සීන් එකකට දාලා දෙන්නකෝ. කොන ගොඩම සමන් තේරුම් ගත්තේ පස්සේද? අයන් දිව දිග ගොයිය පුතේ. ලොකු පොරවල් නෑ අම්මට. ආසම බහින්න රෑ වෙන පාරට. එඩිට් නොදෙන උන්ට කොපුට ජරා කරයි කටටම. ඩෝමෙට හිග ගෑවෙන්න සුගර් ඩැඩි කෙනෙක් වගේ හදලා දෙන්නකෝ.